tengapi kianne me punchi darugutte kadiya eka tetrama me Calgary nagare darutiyak puhunu vela thiyena puta lenna mehata etin me me giya tetrama ita wadina giya me giyeta dan vayasa godai dan tika tika man vayasa tiyagena inne mokade me me giya avurudu 35 40ක් වගේ වයසයි. ඉතින් මේක මහාචාර්ය සුනිල් ආරියරත්නේ මේ රචනා කළේ. එතුමා මේක කියන්නේ මොනදී කවුරු හෝ අරගත්තා තමු ඉගෙන ගත්තදී අධ්‍යාපනයේ ශිල්පයේ හොරුට අරගන්න බෑ කියලා. ඉතින් මේ ගීය අපි පිටරට ගියාම උගා ළමයි දෙමව්පියෝ මේක ගායනා කරනවා. ඉතින් දැන් මේ චූටි පැටව ටිකක්කුත් ඉගෙනගෙන තියෙනවා මේක මහන්සි වෙලා ඉන්නට උගන්ලා තියෙනවා ඒකම රසික සභාවක් කියන්නේ ඒගොල්ලෝ එක එතකොට හොඳයි අපි දරුවොත් එක්ක මේ කියමු Yeah.